අපි මීට පෙර මූලික, ද්විතීයක සහ තෘතීයක වර්ණ ගැන ඉගෙන ගත්තා. මෙම වර්ණවලට අමතරව ප්‍රධාන වශයෙන් සහ බොහෝමයක් නිර්මාණවල භාවිතා වන වර්ණ ප්‍රභේදයක් වන්නේ පැස්ටල් වර්ණයි. එහෙමත් නැත්නම් පැස්ටල් කලර්ස්. අප පැස්ටල් වර්ණයක් යනුවෙන් හඳුන්වන්නේ ඕනෑම වර්ණයකට සුදුමැලි බවක් ලැබෙන පරිදි පූර්ණ සුදු වර්ණය මිශ්‍ර වීමෙන් සෑදෙන වර්ණයයි. මෙහිදී ඉතා වැදගත් කරුණක් නම් පැස්ටල් වර්ණයකට කුඩා ප්‍රමාණයකින් හෝ අලු වර්ණය එහෙමත් නැත්නම් ග්‍රේ ටෝන් එක මිශ්‍ර වී ඇතනම් එය තවදුරටත් පැස්ටල් වර්ණයක් නොවෙනවා.